රූම් එකට වතුර නොවදින්න බෙප්ට දාන ක්‍රම හයක්. හරිද? ඒ කාටවත් තේරුම් කරලා දෙන්න ඕනේ නෑ කියලා මං හිතනවා. ඔයාලම දන්නවා ඇතිනේ. මෙතන පෙන්නලා තියෙනවා දානකොට බෙට්ට වැදිලා ඕනේ නෑනේ මේක බත් කක බලන ඉතින් ගොඩක් කට්ටිය ඒකින්ද මං ඒක තේරුම් ගන්න යන්නේ නෑ ඔය. බෙට්ට අතට අරන් හිමීට වතුරට දාන්න පුළුවන්. හරිද? බත් කකා බලනවා නම් මං ආපහු කියනවා පොඩ්ඩක් ඉස්සරහට යන්න. නැත්තම් බත් කකා මේ බෙටි සම්බන්ධ මේක පොඩ්ඩක් බලන්න. තරහා වෙන්න බෑ. I'm so sorry. නැත්තම් බෙට්ට නොකැඩෙන්න දාන්න. ඒ කියන්නේ දිග බොක පොළක් දාන්න වෙනවා ඔයා. හරිද? මම දන්නේ ඒක මොන තරම් සාර්ථකද කියලා. බට් ඔයාලට පුළුවන් නම් එහෙම මේ දෙයක් කරන්න. ඒක තමයි ඔප්ෂන් නම්බර් 2. ඕකේ. නැත්තම් කුඩා බෝලාකාරයෙන් බෙට්ට දාන්න. ඒ කියන්නේ මට පේන විදියට මෙතන අර මේ පහේ වඩේ සයිස් එකේ එක මොකක් හරි සීන් එකක් තියෙන. ඒ චුට්ටක් දානවා චුට්ටක් වහනවා. චුට්ටක් දානවා චුට්ටක් වහනවා. එහෙම සීන් එකක් තියෙන මොකක් හරි ඈ. දන්නවා නම් කරන්න. තෝහිත යාව. මේක වැරදි. මේක වැරදි. බෙට්ට දාලා ඒක වතුර වැටෙන්න කලින් නැගිටින්න. ඒක පොඩ්ඩක් ප්‍රැක්ටිකල් හරි. ටිකක් සෙට්. පොඩ්ඩක් ප්‍රැක්ටිකල්. ඒක දැනටම කරන අයත් ඉන්නවා. සවිඳි කියන මචං කෙල්ලෙක්ද කොහෙද දාලා තියෙන්නේ? කෙල්ලොන්ට කරනවා. What? Ice කැට ටිකක් වතුරට දාන්න. අවසර වාසී පුක කූල් වෙනවා. අයිස් දාලා බෙට්ට දාපුවම බෙට්ට මේ බෙට්ට වදින්නේ නැද්ද? තට්ටේ. මේක මහා ගූ ගොඩක් වුණා එක වට වීඩියෝ එක පොඩ්ඩක් ඉන්න තව තියෙනවා. පුක වතුරට ඔබාගෙන බෙට්ට දාන්න. හයිලෙන කමන්න. එතකොට බෙට්ට පුකේ ගෑවෙනවා. හොඳයි අමාරු. නියම.